දේශපාලන පැමිණෙන්නේ දේශපාලන ප්‍රවිෂ්ඨ වෙන්න තියෙන සුදුසුකමක් විදිහට සලකලාද යුද හමුදාවේ සේවය කිරීම නැත්නම් එතනින් එහාට ගියපු රට පාලනය කිරීම වෙනුවෙන් හරි පාර්ලිමේන්තු නියෝජනය කිරීම වෙනුවෙන් හරි වෙන විනත් ඔබට සුදුසුකමක් තියනවද ඇත්තෙම දසුන් අද දේශපාලනය තුල බොහෝ දේශපාලඥයන්ට උගත් කියන එක ඒ වචනේ අයින් කරන්නනේ හැම මේකට කැමති නැහැනේ දැන් ඒකට ආදේශ කරන වචනේ බුද්ධිමත් කියන එකනේ අපිට මතකයි පසුගිය කාල සීමාව තුළ අපේ Facebook අඩවිවල බහුතරයක් තරුණ තරුණිය ෂෙයා කරා මේ පාර්ලිමේන්තුවේ ඉන්න පිරිසෙන් 100ට මෙච්චර ප්‍රමාණයක් සාමාන්‍ය පෙළවත් සමත් නැහැ මෙච්චර ප්‍රමාණයක් උසස් පෙළවත් සමත් නැහැ මෙච්චර ප්‍රමාණයකට තමයි සාමාන්‍ය උපාධියක්වත් තියෙන්නේ කියන දැන් ඇත්තටම දසුන් අපි පාර්ලිමේන්තුව කියන්නේ රටේ විනය හදන තැන තමයි ව්‍යවස්ථා දායකය රටේ නීති හදන තැන ඒ වගේම රටක් පවත්නා ප්‍රධාන කුලුණු තුනෙන් එකක් එකක් තමයි විධායකය ව්‍යවස්ථාදායක සහ අධිකරණය දැන් මේ විධායකය විධායක ජනාධිපති ධුරයේ ඉන්නවා ඒතර ව්‍යවස්ථාදායක තුලින් තමයි රටේ අධිකරණයට අනිත් කුලුණට අවශ්‍ය ශක්තිය නැත්තා නීති රාමු හදන තැන ඉතින් මේ තැන මට මා දකින්න විදිහට මේ තුලින් සමහර දේශපාලඥයන් නිර්වචනය කරනවා මෙතෙන්ට එන්න උගත්කම නෙමෙයි අවශ්‍ය බුද්ධිමත්භාවය කියලා. එතකොට බුද්ධිමත්භාවයයි උගත්කමයි අතර පරස්පර වෙනසක් තියෙනවනේ. එතකොට උගත්කම කියන එකත් යන් ජෙනරේෂන් එක ඉදිරියට එන තරුණ පරම්පරාව බලනවා මොකද දැන් පාරම්පරික දේශපාලනයේ පිළිබඳ මිනිස්සු කෙමෙන් කෙමෙන් අපි ඈත් වෙනවා. මේ ඈත් වෙනකොට තරුණ පරම්පරාව බලනවා මීළඟට පාර්ලිමේන්තුවට නියෝජිත කුමන ආකාරයේ පුජ්‍යලෙද්ද මෙතුමා මෙතෙන්ට යන සුදුසුද දැන් වත්මන් ක්‍රමවේද තුල බලන්න දසුන් දැන් අපිට පෝස්ටර් ගහන්න බෑ ඔව් ඒ කියන්නේ පෝස්ටර් ගහනවා සමහර මම දැක්ක එක්සත් ජාතික පක්ෂයේ සමහර ඒ කියන්නේ අපේ පාක්ෂියන් පිරිසක් පෝස්ටර් අපි ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ හැටියට අපි තීන්දුවක් අරගෙන තියෙනවා අපි පෝස්ටර් සංස්කෘතිය මොකද ඒක ජනාධිපතිතුමා පැහැදිලිවම කිව්වා රට අපිරිසුදු කරන වැඩ පිළිලක් තුල අපි දේශපාලනය කරන්නේ නැහැ. එතන මා සම්පූර්ණ පෝස්ටර් ව්‍යාපාරයෙන් තොරව තමයි දේශපාලනය කරන්නේ. ඉතින් එතනදී අපි දකිනවා මිනිහෙක් දැන් මේ පාර්ලිමේන්තුවේ ඉන්න පුජ්‍යලයා කුමන ආකාරයේ පුජ්‍යලෙද්ද කියන එක එතුමා බලන්නේ එතුමාගේ ප්‍රතිපත්ති ප්‍රකාශය තුලින්. නැත්නම් එතුමාගේ අධ්‍යාපන පසුබිම මොකක්ද එතුමාගේ? මේ හැම දෙයක්ම කියවල බලලා තමයි අද තරුණ පරම්පරාව දැන් මැදිහත් ජනතාව ඡන්දයක් පාවිච්චි ගන්න. ඒ නිසා මා විශ්වාස කරනවා පාර්ලිමේන්තුව තුළ නැත්නම් ව්‍යවස්ථා දායකය තුළට යෑමට මම නම් කියන්නේ ඉදිරි අනාගතය තුළ රටේ නායකයන් තීන්දුව කරන්න තිබිය යුතු අවම සුදුසුකමක්. මොකද නැත්නම් ඇයි ජනතාව විවේචනය කරනවානේ? ජනතාව විවේචනය කර පිරිසක්ට නාම යෝජනා ලබා දීම තුලින් ඒ එතනදී පක්ෂ විවේචනය වෙනවා. ඇයි මෙවැනි මිනිසුන්ට නාම යෝජනා දුන්නේ කියලා. ඒ ආකාරයෙන් අපි පක්ෂයත් අපි ආරක්ෂා කරගන්න ඕනේ. ඒ වගේම අපි ජයග්‍රහණය කරා යන්නත් ඕනේ. නමුත් මේ හැම දෙයක්ම දසුන් අපිට එක රැයකින් එක මැතිවරණයකින් මේ සියලුම දේවල් අපිට ජයග්‍රහණය කරන්න බෑ. නමුත් අනාගතයේදී ජනතාව තීන්දුව කරයි කුමන ආකාරයේ පුජ්‍යලින්ද පාර්ලිමේන්තුවට එන්නේ කියන එක ජනතා මතයෙන් එක තීන්දුව කරයි. මම විශ්වාස කරනවා ඒ සඳහා අධ්‍යාපන සුදුසුකම් කියන එක ඉතාමත් වැදගත්. ඔබතුමාට මොනවද තියෙන අධ්‍යාපන සුදුසුකම් අපේ රටේ උත්තරීතර පාර්ලිමේන්තුව නියෝජනය කරන්න? මං දසුන් මුලින්ම කොළඹ ආනන්ද මහා විද්‍යාලයෙන් මූලික අධ්‍යාපනය ලැබුවේ. ආනන්ද විද්‍යාලයෙන් අධ්‍යාපන ලැබලා මං ශිෂ්‍යත්ව සමත් වෙලා තමයි ආනන්ද විද්‍යාලයට ආවේ. ඉන් අනතුරුව මං උසස් පෙළ සමත් වෙලා මම විශ්වවිද්‍යාල සුදුසුකම් ලැබුවත් ඒ කාල සීමාව තුළ රටේ පැවතිච්ච ත්‍රස්තවාදය වෙනුවෙන් මං හිතන ආනන්දේ බහුතරයක් ज्येष्ठ हमदा निलदार रटे हमदा पति बहुत हिटी आनंद विद्यालय अपे पास रट पलम की आनंद विद्यालय अध्यापन विश्वविद्यालय सुन लभुआत माँ विश्वविद्यालय की इंग अन मन तोरगा मट उपाधिया गण अवश्यता वेनो माँ विना विकल्प्याख्य रटट त्रस्तवाद अवसान किरी मे कार्यभार दायक मट उपाधिया लभागति आयतनी कोतलावल आरक्ष विश्वविद्यालय මං කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයේ පාඨමාලා අංක 9 යටතේ ආරක්ෂක උපාධිය මං හැදෑරුවා. හදාලා 1994 මං ආරක්ෂක උපාධිය ගත්තා. ඉන් අනතුරුව මම 2005 වර්ෂයේ තුවාල ලැබලා
මම එනවා නැවත වතාව ප්‍රථම වතාවට මං යුද පිටියට ගිහිල්ලා මං සංග්‍රාමික බලයනික සේවය කරේ යුද පිටියම ප්‍රථම අවස්ථාව මට හම්බෙන්නේ නැවත තුවාලුනින්ද මට කොළඹට එන්න ඊට පස්සේ මං කොළඹ නැවත වතාවක් මං එන්නේ දෛවයේ සරදමකින් මං එන්නේ කොතලාවල ආරක්ෂක විද්‍යාපීඨයේම කැඩට් නිලධාරීන් පුහුණු කරන නිලධාරියෙක් හැටියට ඇවිල්ලා මට ළඟම තිබ්බ මට අධ්‍යාපනයේ පිළිබඳ ලොකු උනන්දුවක් ආසාවක් මට තිබ්බා මොකද අපි ඉදිරියට යන්නට තියෙන එකම සහතිකය අධ්‍යාපනික පසුබිම ඉන් පසුව මම මොරටුවේ විශ්වවිද්‍යාලයෙන් ළඟම තියෙන විශ්වවිද්‍යාලය ව්‍යාපාර පරිපාලනය පිළිබඳ MBA එක මං කරේ මැනේජ්මන්ට් ඔෆ් ටෙක්නොලොජි ඒ කියන්නේ තාක්ෂණය පරිපාලනය කිරීම පිළිබඳව ව්‍යාපාර පරිපාලනය පිළිබඳ පශ්චාත් උපාධිය මම ලබා ගත්තා ඉන් අනතුරු මං මානව සම්පත් කළමනාකරණය පිළිබඳව ඩිප්ලෝමාව තොරතුරු තාක්ෂණය පිළිබඳ ඩිප්ලෝමාව වර්තමානයේ මම මැලේෂියානු විවෘත විශ්වවිද්‍යාලයේ ආචාර්ය උපාධිය හදාරන අවසන් වසරේ ශිෂ්‍යයෙක් ඒ වගේම ලන්ඩන් විශ්වවිද්‍යාලයේ මම නීති විද්‍යාව හදාරන ශිෂ්‍යයෙක් හැටියට කටයුතු කරනවා